මේ විදිහට sugar එක dark caramel පාටක් ගන්නකොට මේ මොහොතේදී වතුර salt එකක් ළඟ තබා ගන්න. මේ විදිහට caramel වීලේදී වතුර ටිකක් දාලා මේ ආකාරයෙන් mix කරගන්න. වතුර තබා ගන්න වතුර දාන්න පොඩ්ඩක් හැප්පෙන්න ඉන්න මත heat එකේ තියෙන දේ. ඊට පස්සේ මේ mixer එක වලට පුළුවන් ග්‍රෑම් 200ක් වෙනම කප් එකකට කිරා ගන්න. හොඳයි දැන් ඉතින් අපි අර කලින් යමු සීනි සහ බටර් මික්සර් එකට. ඉතින් මේ විදිහට බිත්තර එකපාර දාගන්න යන්න එපා. කෙමෙන් කෙමෙන් බිත්තර දාගන්න. ඊට පස්සේ ෆ්ලා දාගන්න. එකපාර ඔක්කොම ෆ්ලා දාන්න යන්න එපා. ටූත් සැලයකට ඔයාලට පුළුවන් ෆ්ලා ඇඩ් කරන්න සහ ගොඩක් බීට් කරන්න යන්න එපා. බිත්තර දැම්මන් පස්සේ හදාගත්ත කේක් මික්සර් එක දැන් ඔයාලට පුළුවන් ඔයාලගේ මෝල් එකට දාගන්න. මෝල් එකේ උඩ කටර් මට්ටමට දාගන්න යන්න එපා. මොකද මේක කොට ඊට වඩා ඉන්න පුළුවන් නිසා අඟල් භාගයක් වගේ ප්‍රමාණයක් පල්ලෙහාට වෙන